The unstoppable beast. Yeah, this is Viz, Kill Viz. තුරුම්පු අස්සේ තියන් හිටියට වැඩක් නෑ දැන් නැත්තම් කරන්න සෙල්ලමක් මං ඉල්ලමක් වුණත් ඉල්ලන්නේ එක පාරයි නැත්තම් දාන්නේ පිල්ලමක්. මම පාට කරේ මම තනියෙන් ඒක උනේ මං ලස්සන සිත්තමක්. දැන් වටින් ගොඩින් කට්ටිය කියන්නේ අඩ උඹ මර චරිතයක්. කොහොම චරිතයක් උනේ නිකන් නෙවෙයි මම ගැලුවා මගේම කට්ට. මම ඉගිලුනේ හින කර තනියෙම හයේ මගේ අත් අට්ට. මගේ පැත්තෙන් හිටියේ එක යාළුවයි උගේ ගති ගුණ ඇත්ත. අඩ දෙපාරක් හිතන්නේ උඹ වෙනුවෙන් මං කනවා කිව්වා මේ කට්ට. උඹ ඇතුලේ මං එළියේ නිරා කරන්න දෙයක් නෑ. මං දන්නවා මේ යාළුකමෙන් දැන් මට සමාවක් නෑ. හැබැයි එන දවසක ඇත්ත තේරුම් ගනි උඹ පමාවක් නෑ. උඹ වෙනුවෙන් මේ වචන ලිව්වේ මට මහන්සියක් නෑ. ඔව් මං කියන්නේ ඇත්ත මේ රැප් වෙලා මට සික්. මම දුකයි සතුටයි දෙකම කිව්වා මේ කලාවට වේවා පිං. වට වෙලා ගොඩක් අතකින් මම වෙන හදන බං කිං. ඒ පඩුව යන මං ඇවිසුවත් අඩු ගන්නවා බෝනස් පිටින්. ඒ කෙලවෙන හැම වාරයකම මට අම්මා කිව්වේ මගේ පුතේ කවුද ඉන්නේ බලාගෙන හිනා වෙන කෙලවෙනකන් හදාගන්නේ උඹේ ජීවිතේ. මම ගණන් ගත්තේ නෑ කිව්ව දේවල් මම දිව්වා පිස්සෙක් වගේ හීන පස්සේ අම්මා තෙමුණා නේද ඒ කඳුළු ඇස්සේ ඒ කඳුළු වලින් අනාගතේ මං දැක්ක.